කැමති නම් විතරක් කියන්න. දුවෙක්ද පුතෙක්ද? විවාහ වෙලා අවුරුදු 8කට පස්සේ අපිට ලැබෙන පුතා. නෑ, මාර වාසනාවන්තයෙක් නේ මේ ඇවිල්ලා ඉන්නේ. පුතා ලැබෙන්න තියෙන්නේ කවදද වගේද? මම 20 වෙනි සඳුදා ඇඩ්මිට් වෙන්න ඉන්නේ. 20 වෙනි සඳුදා ඇඩ්මිට් වෙන්න ඕනේ. අද 18 වෙනිදා ජයග්‍රාහකයෙක් බවට පත් වෙනවා. මහා වාසනාවන්තයෙක් මේ බිහි වෙන්නේ. මොනවද නංගි ඔයාට හිතෙන්නේ? මට ඒක වචන වලින් කියන්න බැහැ රංගනා. ඒ මොකද මේ ගොඩක් කාලයක් බලන් ඉඳලා අපි දෙන්නට ලැබුණ වටිනාම සම්පත අතට ගන්න බලන් ඉන්න වෙලාවේ අපි දෙන්නට ලැබෙන ලස්සනම තෑග්ග මේක. ඒක වචන වලින් කියන්න බැහැ මට. මාරයි නංගි, අපි ආදරයෙන් සුබ පතනවා. මල්ලි, ඔයාට මොනවද හිතෙන්නේ? මේ වගේ සුවිශේෂී වෙලාවක ඒ පුතා අරගෙන යන්න ඕගොල්ලන්ට තියෙනවා Toyota Raize SV වර්ගයේ මේ සුපිරි වාහනය, මොනවද හිතෙන්නේ? ඇත්තම කිව්වොත් මට කෝල් එකේ ඉද්දිම සෑහෙන හිතා ගන්න බැරි තරම් සතුටක් දැනුණා. ඒ වගේම මගේ දරුවා කොච්චර වාසනාවන්තයිද කියලා හිතුණා. ඊලෝඩ් ක්‍රමය ඇත්තටම කට්ටියටම යූස් කරන්න කියලා. Dialog E-Load Super Blast දෙවෙනි Toyota Raize SUV මෝටර් රථය දිනාගත් මහනුවර පදිංචි SMRPB Sakalasuriya මහතාට සුබ පැතුම්. ඊළඟ ජයග්‍රාහකයා ඔබද? අදම ඩිජිටල් E-Load වලට මාරු වෙන්න..